Hi guys. අපි දැන් කතා කරන්න යන්නේ ෆන්ඩඩ් ඇකවුන්ට් ගැන. ඒ කියන්නේ මම සාමාන්‍ය ෆන්ඩඩ් ඇකවුන්ට් එකක් දැන් අරන් තියෙන කිසිම ට්‍රේඩ් එකක් දාලා නෑ. මම මේ ෆන්ඩඩ් ඇකවුන්ට් එකේ අපිට තියෙනවානේ ටාගට් දෙකක්, ෆේස් 1 ෆේස් 2. හරිද? ඒතර ඒ ෆේස් 1 ෆේස් 2 පාස් කරගෙන විත්ඩ්‍රෝ එකක් දාන තැනට වෙනකම් මම ඩේ ටු ඩේ අප්ඩේට් එකක් දෙන ගම මෙන්න මේ සීරීස් එකක් විදිහට, වීඩියෝ සීරීස් එකක් විදිහට මෙන්න මේක කරගෙන යන්න තමයි දැන් හදන්නේ. ඒක ගොඩක් කට්ටියට මොටිවේෂන් එකක් වෙන්න පුළුවන්. ගොඩක් කට්ටියට වැරදි හදාගන්න පුළුවන්. මට මොනවද මේ ට්‍රේඩින් එක කරගෙන යද්දි මූණ දෙන්න වෙන අභියෝග, මාකට් කන්ඩිෂනල්, නිවුස් පැත්ත බලනවා, හැම පැත්තම කොහොමද මම මාකට් එකක් ඇනලයිස් කරන්නේ, මම මොනවද බලන්නේ, හරිද? මම පෙයා කීයක් යූස් කරනවද, එන්ට්‍රි සෙටප් කීයක් යූස් කරනවද, මගේ මොනවද රිස්ක් මැනේජ්මන්ට්, මනි මැනේජ්මන්ට් සිස්ටම් එක මොකද්ද මගේ ට්‍රේඩින්. එතන මේ හැමදේම මං ඩේ ටු ඩේ කතා කර කර මෙන්න මේක ඉදිරියට කරගෙන යනවා. දැන් මේ තියෙන්නේ 5K funded pip funded account එක. හරිද? එතන මම මේක බයි කරලා විතරයි තියෙන්නේ. තාම එක ට්‍රේඩ් එකක්වත් මේකේ මම ප්ලේස් කරලා නෑ. එතකොට මගේ ප්‍රධාන අරමුණ වෙන්නේ මේක ඔයගොල්ලොත් එක්කම ෂෙයා කරගෙන ඔයගොල්ලොන්ගේ ෆන්ඩඩ් ඇකවුන්ට් එකක් අරන් ඒවා මේ කරගෙන යද්දි ආව අභියෝග කරගන්න බැරුව එක තැන නතර වෙලා ඉන්න කට්ටියට මේ හැම දෙනාටම මේක ආදර්ශයක් වෙයි. ඒ කියන්නේ මං කොහොමද යන්නේ? රියල් ට්‍රේඩර් කෙනෙක් කොහොමද පර්ෆෝම් ට්‍රේඩින් කරන්නේ? කොහොමද රියල් ඇකවුන්ට් එකක් වුණත් කොහොමද කරගෙන යන්නේ? මොනවද බලන්නේ? කොහොමද දවස පටන් ගන්නෙ? හරිද? ඒතර මේ වගේ දෙයක් ඇත්තටම වැදගත් වෙනවා ට්‍රේඩින් කරන ගොඩක් කට්ටියට, ට්‍රේඩින් වල, ට්‍රේඩ් කරන්න එන්නේ හිතන් ඉන්න කට්ටියට. මේක මං හිතන්නේ ලංකාවේ කවුරුත් කරලා නෑ. ඒතර මේ YouTube channel එකෙන්, අද ඉඳන් මේක සීරියස් එකක් විදිහට යනවා. ඩේ ටු ඩේ අප්ඩේට් එක මේක ඉදිරියට යනවා. කට්ටිය කමෙන්ට් දාන්න කොහොමද ඕනේ, මේක හොඳද නරකද, මේ විදිහට මට පොඩ්ඩක් දෙන්න. මම ඒවත් බලලා ඔයගොල්ලන් කියන විදිහට මේක කරගෙන යන්න. Thank you.